රයිට් අපි දැන් සූදානම් වෙන්නේ පස්වෙනි පේපර් එකේ දෙවෙනි කොටස සාකච්ඡා කරන්න. හරි. රචනා ප්‍රශ්න පත්‍රය තමයි සාකච්ඡා කරන්න සූදානම් වෙන්නේ. ඒකේ මුලින්ම ගන්න පස්වෙනි රචනා ප්‍රශ්නය යාන්ත්‍ර විද්‍යාව ප්‍රශ්නේ. හරි. මේක යාන්ත්‍ර විද්‍යාව ප්‍රශ්න විදිහට තියෙන්නේ ප්‍රක්ෂිප්තයක චලිතය සම්බන්ධ ප්‍රශ්නයක්. ඒකේ අපි බලමු. ඒකේ කියලා තියෙනවා රූපය දක්වා ඇත්තේ කාලතුවක්කුවක් මගින් ඉලක්කයක් වෙත උණ්ඩයක් මුදාහරින ආකාරයයි. මෙහිදී කාලතුවක්කුව දක්වා ඇති AB පතේ ඔස්සේ පහයි මූල තුනක් ඒකාකාර ප්‍රවේගයෙන් ඉදිරියට ඇදෙන අතර තිරසට අංශක 30ක කෝණයකින් ආනත තුවක්කු බටේ මගින් කිලෝග්‍රෑම් 10 ස්කන්ධය සහිත උණ්ඩයක් v වේගයෙන් ප්‍රක්ෂේපණය කරනු ලබන්නේ රූපයේ දක්වා ඇති ආකාරයට කාලතුවක්කුව පවතින තලයේ සිට මීටර් 120ක් පහළින් පවතින ඉලක්කයක් වෙත ළඟා වෙන ආකාරයටයි. හරි. රූප සටහනක් දීලා තියෙනවා මේ විදිහට. මේ උස දීලා තියෙනවා මීටර් 120යි කියලා. සිරස් උස. මෙතන A ලක්ෂය, මෙතන B ලක්ෂය. මේක තමයි ඉලක්කය මෙතන තියෙන්නේ. හරි, එතන ලක්ෂය දීලා තියෙනවා J කියලා. කාලතුවක්කුව මේ වගේ ස්ථානයක තියෙනවා. මෙතන ලක්ෂය දීලා තියෙනවා n කියලා. හරි. ඔන්න ඔය විදිහට. ඊපස්සේ තිරසට අංශක 30කින් ආනතව මෙහි මුණ්ඩයක් ප්‍රක්ෂේපණය කරනවා. ඒ උණ්ඩ ඉලක්කය වෙත ළඟා වෙනවා. හරි. තිරසට අංශක 30කින් ආනතව. ඔන්න ඔය විදිහට දීලා තියෙනවා. හරි. අපි බලමු දැන් අදාළ ප්‍රශ්න මොනවද කියලා. ඒකේ ඒ කොටසේ පළවෙනි එකේ කියන යුද විශේෂඥයන් සැලසුම් කර ඇති ආකාරයට උණ්ඩයෙන් නිකුත් කර තප්පර 12කට පසු අදාළ ඉලක්කය වෙත ළඟා විය යුතු නම් උණ්ඩය කාලතුවක්කුවට සාපේක්ෂව ප්‍රක්ෂේපණය කළ යුතු ප්‍රවේගය v ගණනය කරන්න. v ගණනය කරන්න කියලා තියෙන කියන්නේ කාලතුවක්කුවට සාපේක්ෂ ප්‍රවේගය. මෙන්න මේ ප්‍රවේගය v ගණනය කරන්න කියලා තියෙනවා. හරි. මේ චලිතයට ගත වෙන කාලේ තප්පර 12යි කියලා දීලා තියෙනවා. හරි. එතකොට මේ v වල සිරස් සහ තිරස් සංරජක දෙකක් තියෙනවා. සිරස් සංරජකේ තමයි v sin 30යි. ඒ කියන්නේ v බෙදීම 2යි කියන එක. හරි. තිරස් සංරජකේ v cos 30යි. ඒ කියන්නේ v වැඩි කිරීම මූල 3ට 2යි කියන එක. හරි, ඔන්න ඔය විදිහට. ඊට පස්සේ දැන් මම කරන්නේ මේ චලිත කාලය අපිට දීලා තියෙනවා. අපි විස්ථාපනය දන්නවා. ඒකට අපිට ප්‍රවේගය හොයාගන්න චලිත සමීකරණයක් දාන්න පුළුවන්. මේ චලිතයට හරි nj චලිතයට චලිත සමීකරණ සිරස්ව පහළට දාන්න පුළුවන්. s සමාන ut ධන භාගයක් kt වර්ගය. එතකොට පළවෙනි එක ඒකේ පළවෙනි කොටසට දාන්න පුළුවන්. සිරස්ව පහළට s සමාන ut ධන භාගයක් at වර්ගය. හරි. එතකොට s කියන්නේ විස්ථාපන 120යි. සිරස්ව පහළට සලකන නිසා විස්ථාපනය ධන. ut සලකද්දී u වෙන්නේ මෙන්න මේ සිරස් ප්‍රවේග සංරජක වෙන ගන්න. එතකොට අපි සලකන දිශාවට විරුද්ධ දිශාවට තියෙන. ඒක නිසා අපි ඍණ කියලා ගන්නවා. ඍණ සිරස් ප්‍රවේග සංරජක වෙන්නේ v බෙදීම 2යි. වැඩි කිරීම චලිත කාලය වෙන්නේ තප්පර 12යි ධන භාගයයි. ඒ කියන්නේ පහළට සලකද්දී ගුරුත්ව ත්වරණය 10යි වැඩි කිරීම t වර්ගය. t වර්ගය කියන්නේ 12යි වර්ගය කියන්නේ මෙතන 144යි. හරි. එතකොට 120 සමානයි මෙතන 6v ධන මෙතන 5 අරක් 144 කියන්නේ හරි 10 වරක් 144 1440යි. එතකොට 720යි. 720යි. හරි. එතකොට 6v සමානයි ඍණ. හරි. එතකොට 6v සමානයි 720න් 120ක් අඩු කරාම 600යි. 600. එතකොට v සමානයි 600 6න් බෙදපුවම 100යි ms ඍණ 1 කියලා එනවා. හරි. එතකොට මේ ප්‍රවේගය 100යි ms ඍණ 1 කියලා එනවා. හරි. පළවෙනි එකට එන්නේ එතකොට v සමානයි 100යි. හරි. ඒක ලියා ගන්න. ඊට පස්සේ අපි යනවා දෙවෙනි ප්‍රශ්නෙට. දෙවෙනි එක කියනවා එනයින් උණ්ඩේ ප්‍රක්ෂේපණය කරන n ලක්ෂයේ සිට
ඒ පතිත වුණ J ලක්ෂයට පවතින තිරස් දුර ගණනය කරන්න. හරි. මෙන්න මේ L ලක්ෂයේ ඉඳලා J ට පවතින තිරස් දුර ගණනය කරන්න කියන්නේ ඒ කියන්නේ මෙන්න මේ ප්‍රක්ෂිප්තයේ චලිතයේ තිරස් පරාසය තමයි අපි අහන්නේ. හරි. අපි කාලය දන්නවා. තිරස් ප්‍රවේග සංරචකය දන්නවා. v වැඩි කිරීම මූල තුන බෙදීම 2යි. ඒත් තිරස් ප්‍රවේගය වෙනස් වෙන්නේ නැහැ මෙතනදී. කෙලින්ම s සමානයි ut ධන භාගයක් kt වර්ගය දැම්මොත් භාගයක් kt වර්ගය කියන එක කැන්සල් වෙලා තොරණ යන්නේ නැති නිසා s සමානයි ut දාන්න පුළුවන්. හරි. ඒකට දෙවෙනි එකට තිරස් ප්‍රවාහ පරාසය වන්නේ s සමානයි ut ධන භාගයක් kt වර්ගයේ තිරසට දානවා. එතකොට හැබැයි මෙතනදී වැදගත්ම සිද්ධිය තමයි දැන් තිරස් ප්‍රවේගය ගත්තොත් එහෙම මෙන්න මේ කාල තුවක්කුවටත් ප්‍රවේගයක් තියෙනවා. මේක දීලා තියෙනවා 5 මූල 3යි ns ඍණ 1 කියලා. හරි. මෙයාටත් මේ අතර ප්‍රවේගයක් තියෙනවා 5 මූල 3. එතකොට අපි පොළොවට සාපේක්ෂව මේ චලිත සමීකරණ භාවිතා කරන නිසා තිරස් ප්‍රවේගය සලකද්දී මෙන්න මේ උණ්ඩේ මෙන්න මේ ප්‍රවේගයක් තියෙනවා. මෙන්න මේ කාල තුවක්කුවේ ප්‍රවේගයක් තියෙනවා. ඒතකොට උණ්ඩේට පොළොවට සාපේක්ෂ ප්‍රවේගය අපි සමීකරණේ දාලා බැලුවොත් එහෙම අපිට එන්නේ මෙන්න මේ කාල තුවක්කුවේ ප්‍රවේගයේ මේ කාල තුවක්කුවට සාපේක්ෂ උණ්ඩේ ප්‍රවේගය දෙක එකතු තමයි පොළොවට සාපේක්ෂ උණ්ඩේ ප්‍රවේගය වෙන්නේ. එතකොට මේ දෙක අපි එකතු කරන්න ඕනේ. හරි. මේ දෙක අපි එකතු කරන්න ඕනේ. උණ්ඩේ ප්‍රවේගය ගන්න තිරස් ප්‍රවේගය. හරි. එතකොට තිරසට අපි මේක දාන්නේ. එතකොට මෙන්න මේ පදේ බිඳුවක් වෙනවා. ඒ බිඳුවන් නිසා එතකොට s සමානයි ut දාන්න පුළුවන් තිරසට. හරි. එතකොට ප්‍රවේගය අපි හොයාගත්ත හැකි. ප්‍රවේගය වෙන්නේ මේ දෙක එකතුව. ඒ කියන්නේ 5 මූල 3 ධන. හරි. v කියන්නේ 100යිනේ. ඒකට 50 මූල 3. 50 මූල 3 තමයි තිරස් ප්‍රවේග සංරචකය වෙන්නේ පොළොවට සාපේක්ෂව. හරි. මෙතන නම් u සමානයි මේක. ඒකට 55 මූල 3ක් වෙනවා තිරස් ප්‍රවේගය. මේකට ආදේශ ගන්න ඕනේ ඒක. අපෙන් අහන්නේ nj දුර dnj කියලා මම සලකනවා සමානයි u කියන්නේ මේක 55 මූල 3 වැඩි කිරීම කාලය අර කාලෙම තමයි 12යි. හරි. 12යි. ඒක ලෝක සුළු කරාට පස්සේ එනවා. සුළු කරාට පස්සේ පිළිතුර ඇවිල්ලා තියෙනවා 660යි මූල 3යි මීටර කියලා. හරි. 660යි මූල 3යි මීටර කියලා ඇවිල්ලා තියෙනවා. nj දුර. හරි. ඒතකොට දැන් ඔයාලට දැන් මේ මෙතන මේ ප්‍රවේගය ගත්ත විදිය බලන්න ඕන නම් හරි ඔයාලට ඕන නම් අර මේ සාපේක්ෂ ප්‍රවේග සමීකරණ දාලා ඕන නම් බලන්න පුළුවන්. කියන්නේ පොළොවට සාපේක්ෂව උණ්ඩේ ප්‍රවේගය අපිට හොයන සාපේක්ෂ ප්‍රවේග සමීකරණේ තියෙන්නේ. එහෙම මම ඒක මෙතන ලියන්නම් ඕන. පොළොවට සාපේක්ෂව උණ්ඩේ ප්‍රවේගය සමානයි. හරි. කාල තුවක්කුවට සාපේක්ෂව උණ්ඩේ ප්‍රවේගය ධන පොළොවට සාපේක්ෂව කාල තුවක්කුවේ ප්‍රවේගය. ඔන්න එහෙම දාන්න පුළුවන්. හරි. එතකොට පොළොවට සාපේක්ෂ උණ්ඩේ ප්‍රවේගය තමයි කාල තුවක්කුවට සාපේක්ෂ උණ්ඩේ ප්‍රවේගය කියලා කියන්නේ. මෙන්න මේ පැත්තට මේ අතට v වැඩි කිරීම මූල 3 බෙදීම 2. කියන්නේ c වැඩි කිරීම මූල 3 බෙදීම 2 කියන්නේ 50යි මූල 3. හරි. 50යි මූල 3. ධන පොළොවට සාපේක්ෂව කාල තුවක්කුවේ ප්‍රවේගය කියන්නේ මේ අතර 5යි මූල 3යි. ඒ අතරමයි 5යි මූල 3යි. ඒතකොට සුළු කරාම එනවා මේ දෙක එකතු කරාම 55යි මූල 3යි කියලා. හරි. ඒක තමයි අපි මෙතෙන් ආදේශ කරලා තියෙන්නේ. මම කෙලින්ම එකතු කරලා ගත්තේ. හරි. සාපේක්ෂ ප්‍රවේග සම්බන්ධතාවය භාවිතා කරලා ගන්නවා නම් මේ විදිහට ගන්න පුළුවන්. හරි. ඒතකොට දැන් මේ ප්‍රශ්නේ ඒ පිළිතුරට ඒක මෙන්න මේ සමීකරණේ බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඔයාලා කෙලින්ම මේක ආදේශ කරලා තිබුණා ලකුණු හම්බ වෙනවා. හරි. එහෙම ලිව්වත් ගැටලුවක් නැහැ. හරි. හරි. ඒතකොට මේක දිහා ගන්න. හරි අපි බලමු ඊළඟ කොටස. B කොටස. හරි. B කොටසේ කියනවා
B කොටස කියනවා යුද විශේෂඥයන් විසින් මෙම සතුරු ඉලක්කයේ අජලව පවතින කඳුකුරක් යයි සිතුවද එය එසේ නොවිය. ඒ කිලෝග්‍රෑම් 90ක ස්කන්ධයකින් යුත් ඒකාකාර ප්‍රතිරෝධයක් සහිත පීඩි මත නවතා ඇති වෙඩි බෙහෙත් පිර වූ ඩක්කුවකි. ඒ සැලසුම් කර ඇත්තේ මෙවැනි උණ්ඩයක් පතිත වූවත් පුපුරා නොවන පරිදිය. ඒ අනුව මෙම ප්‍රක්ෂේපිත කාර්තුවක්කු උණ්ඩය ඩක්කුව මත පතිත වී ඩක්කුවට සාපේක්ෂව නිශ්චල වේ. උණ්ඩේ පතිත වීමෙන් අනතුරුව ඩක්කුව චලිතය ආරම්භ කරන ප්‍රවේගය ගණනය කරන්න. ඒක නිශ්චලව නවත්තලා තියෙන ඩක්කුවක් කියලා තමයි කියන්නේ. හරි. චලනය වෙන්න පුළුවන්. ඩක්කුව දිගේ එතකොට ඩක්කුව මාර්ගය දිගේ චලනය වෙන්න පුළුවන් කියලා තියෙනවා. ප්‍රතිරෝධයක් නැහැ කියලා තියෙනවා. හරි. චලිතය ආරම්භ කරන ප්‍රවේගය ගණනය කරන්න කියලා තියෙන්නේ මේ උණ්ඩේ මෙහෙම ගිහිල්ලා ඩක්කුවට වැටුණාට පස්සේ මෙයා චලිත වෙනවලු. එතකොට ඒකට අපි භාවිතා කරන්න වෙනවා රේඛීය ගම්මිතා සංස්කෘති මූලධර්මය. හරි. එතකොට ඩක්කුවේ ආරම්භක ප්‍රවේගය බිඳුවයි. එතකොට එයාගේ ආරම්භක රේඛීය ගම්මිතාවේ බිඳුවයි. එතකොට රේඛීය ගම්මිතාවේ තියෙන මෙන්න මේ උණ්ඩේට. හරි. චලිත වෙන උණ්ඩේට. අපි තිරස් දිශාවට තමයි රේඛීය ගම්මිතා මූලධර්මය භාවිතා කරන්නේ. එතකොට අපි තිරස් ප්‍රවේග සංරචකය තමයි භාවිතා කරන්න ඕනේ උණ්ඩේ. හරි. උණ්ඩේ තිරස් ප්‍රවේගය වෙන්නේ පොළොවට සාපේක්ෂව අපි රේඛීය ගම්මිතා සංස්කෘති මූලධර්මය භාවිතා කරන නිසා පොළොවට සාපේක්ෂව ප්‍රවේගය ගන්න ඕනේ. ඒ කියන්නේ 55 මූල 3 තමයි උණ්ඩේ ප්‍රවේගය වෙන්නේ. හරි. එතකොට B කොටසට තිරස් දිශාවට රේඛීය ගම්මිතා සංස්කෘති මූලධර්මය භාවිතා කරනවා. ආරම්භක ගම්මිතාවේ තියෙන්නේ උණ්ඩේට විතරයි. හරි. උණ්ඩේ ස්කන්ධයේ කිලෝග්‍රෑම් 10 දීලා තියෙනවා. වැඩි කිරීම ප්‍රවේගය යාගේ 55 මූල 3යි. හරි. සමානයි. උණ්ඩේ මෙයාට පතිත වුණාට පස්සේ මේ ඩක්කුවේ ස්කන්ධය දීලා තියෙනවා කිලෝග්‍රෑම් 90යි කියලා. උණ්ඩේ ස්කන්ධය 10යි. ඒතකොට 90යි 10යි කියන්නේ 100යි. හරි. 90 ධන 10යි. වැඩි කිරීම තිරස් ප්‍රවේගය ගන්නවා මම V dash කියලා. හරි. අපිට V dash ගණනය කරන්න පුළුවන්. V dash සමානයි. මෙතන 550 මෙතන 100. 550 බෙදීම 100 කියන්නේ 5.5 මූල 3යි ms ඍණ 1 කියලා. හරි. ඕක තමයි වෙන්නේ ඩක්කුව චලිත වන ප්‍රවේගය. හරි. මොකද උණ්ඩේ ගිහිල්ලා මෙයාගේ ඩක්කුවට සාපේක්ෂව නිශ්චල වෙනවා කියලා තියෙනවා. ඒකට ඩක්කුවයි උණ්ඩයයි දෙකම යන්නේ මෙන්න මේ ප්‍රවේගය. හරි. පතිත වුණාට පස්සේ. රයිට්. එතකොට B එක හරි. ඊට පස්සේ අපි යනවා C එකට. C එක කියන්නේ උණ්ඩේ ඩක්කුව මත පතිත වූ සැනින් ඒ පුපුරා නොගිය බවට අවබෝධ කරගත් ආරක්ෂක විශේෂඥයන් එසැනින් දෙවන උණ්ඩේද 5.3ක් ms ඍණ 1 නියත ප්‍රවේගයෙන් ඉදිරියට ගමන් කරමින් තිබෙන කාලතුවක්කුවෙන් මුදාහරින්න ලබන්නේ කාලතුවක්කුවට සාපේක්ෂව 230 ප්‍රවේගයෙන්. ඊට පස්සේ තව උණ්ඩයක් යවනවලු. එතකොට මේ දෙවනි අවස්ථාවේ යවන උණ්ඩේ ප්‍රවේගය මෙන්න මේ ප්‍රවේගය 230යි කියලා දීලා තියෙනවා. හරි. 230යි කියලා දීලා තියෙනවා. රයිට්. ඊට පස්සේ අහනවා දෙවන උණ්ඩේ පියාසර කාලය ගණනය කරන්න කියලා. එතකොට දැන් මෙන්න මේ වගේ සීන් එකක් තියෙන්නේ. දැන් මෙයා මේ වගේ තැනකට එනවනේ කාලතුවක්කුව. තුවක්කුව තෙන් වගේ තැනකට ඇවිල්ලා ඊට පස්සේ 230ක ප්‍රවේගයෙන් උණ්ඩයක් ප්‍රක්ෂේපණය කරනවා. හරි. මේ උණ්ඩේ ප්‍රවේගය 230යි. ඔන්න ඔය විදිහට කලින් ආනතෙන් තමයි ප්‍රක්ෂේපණය කරන්නේ. හරි. ඔන්න ඔය විදිහට ඊට පස්සේ ඒකත් මේ විදිහට චලනය වෙනවා. අපෙන් අහන්නේ දෙවන උණ්ඩේ පියාසර කාලය ගණනය කරන්න. හරි. දෙවන උණ්ඩේ මෙතන 230යි. එතකොට අපිට සිරස් ප්‍රවේග සංරචකය ගන්න පුළුවන්. 230යි sin 30යි කියන්නේ 115යි. හරි. සිරස් විහෙරට 115යි. එතකොට අපිට ඒකටත් දාන්න පුළුවන් 15ට s සමාන ut ධන භාගයක් kt වර්ගය 1 100කට 15ට s සමානයි
ut ධන භාගයක් at වර්ගයේ එතකොට පහළට SN 120යි u කියන්නේ අපි චලිත සමීකරණ දාන දිශාවට විරුද්ධව තියෙන 115. හරි. ඍණ 115යි t ධන භාගයක් වැඩි කිරීම 10යි t වර්ගය. හරි. එතකොට මේ සම්බන්ධතාවය සුළු කරාට පස්සේ අපිට ගන්න පුළුවන් t වලට අගයක් සුළු කරාම t වලට අගයක් එනවා 24යි තප්පර කියලා. හරි. තප්පර 24යි කියලා එනවා. මෙතන වර්ගජ සමීකරණයක් එන්නේ එක සුළු කරාට පස්සේ තප්පර 24යි කියලා එනවා. ව්‍යාසර කාර්යය තප්පර 24යි. දෙවෙනි උණ්ඩේ. හරි. ඊට පස්සේ අපි බලමු ඒ ඉදිරියට ඇදමින් පවතින ඩක්කුව මත පතිත වන්නේ නම් උණ්ඩේ තිරස් පරාසය ගණනය කරන්න. තිරස් පරාසය ගණනය කරන්න කියනවා. එතකොට මෙයා දැන් මෙයා චලිත වෙනවනේ. එතකොට මෙයා මෙන්න මේ වගේ ස්ථානයක තියෙන අවස්ථාවේදී එතකොට මේ පතිත අපි ප්‍රක්ෂේපණය කරන උණ්ඩේ මෙහෙම ගිහිල්ලා මෙහෙම පතිත වෙනවලු. එතකොට තිරස් පරාසය තමයි අහන්නේ. හරි. එතකොට තිරස් පරාසය අපි ගණනය කරන්න අපිට කලින් වගේම තමයි දාන්න පුළුවන්. අපි දන්නවා දැන් කාලය දන්නවා. එතකොට තිරස් ප්‍රවේග සංරචකය දන්නවා 230යි cos 30ට එකතු කරන්න ඕනේ. මෙන්න මේ 5යි මූල 3 කියන ප්‍රවේගය එකතු කරන්න ඕනේ. හරි. සාපේක්ෂ ප්‍රවේගය ගන්න. එතකොට මේ ප්‍රවේගය අපි දන්නවා. එතකොට තිරස් ප්‍රවේගය ඒක වැඩි කරනවා කෙලින්ම. අදාළ කාලය අපි හොයාගත්ත තප්පර 24යි කියලා. හරි. 24යි. එතකොට ඒක ගණනය කරන්න පුළුවන්. හරි. C1 දෙවෙනි කොටස මේ අතර සමානයි ut ධන භාගයක් kt වර්ගේ භාගයක් kt වර්ගය කියන බිඳුවයි. මොකද තරණයේ බිඳුව නිසා තිරස් ප්‍රවේගය නියතයින් ප්‍රක්ෂේපිතය. එතකොට සමානයි හරි තිරස් ප්‍රවේග සංරචකය කියන්නේ 230යි cos 30 ධන ධන 5යි මූල 3. හරි. වැඩි කිරීම තප්පර 24යි කියලා දීලා තියෙනවා. හරි. ඒකට S වෙනවා සමානයි 230යි cos 30 කියන්නේ මූල 3 අඩ 2 කියන්නේ 115යි මූල 3 ධන 5යි මූල 3 වැඩි කිරීම 24 සමානයි 120යි මූල 3 වැඩි කිරීම 24යි කියන්නේ. එතකොට 120 මූල 3 වැඩි කිරීම 24යි කියන්නේ 2880යි මූල 3යි කියලා එනවා. හරි. 2880යි මූල 3යි මීටර් කියලා එනවා. තිරස් පරාසය. හරි. තිරස් පරාසය කියන්නේ මෙන්න මෙතන ඉඳලා මෙන්න මෙතෙන්ද පරාසය එන්නේ. තිරස් පරාසය මෙන්න මේ දුර ප්‍රක්ෂේපණය කරන ස්ථාන ඉඳලා මෙන්න මේ කෙලින් දුර ඉන්නේ 2880යි මූල 3යි කියලා. හරි. ඊපස් අපි කලින් එකේදී තිරස් පරාසය ගණනය කරා. කලින් කියන්නේ පළවෙනි චලිතයේදී අපෙන් තිරස් පරාසය අහලා තියෙනවා n සිට j ලක්ෂයට. තිරස් දුර ගණනය කරන්න කියලා අපි දෙවෙනි කොටසේදී හෙව්වා. එතකොට දෙවෙනි කොටසේදී අපිට ආවේ 660යි මූල 3යි කියලා. හරි. ඒ කියන්නේ මෙන්න මේ දුර. n ඉඳලා j දක්වා අපිට ආවේ 660යි මූල 3යි කියලා. මේ දුර 2880යි මූල 3යි කියලා. හරි. ඊට පස්සේ අපි බලමු දෙවෙනි එකත් හරි තුන්වෙනි එකනේ. තුන්වෙනි එක කියනවා ඉහත රූපය ඔබගේ පිළිතුරු පත්‍රයේ පිටපත් කර ගනිමින් උණ්ඩ දෙකේ පතයන් ප්‍රක්ෂේපණ ස්ථානයේ සිට පතිත වන ස්ථානය දක්වා නිරූපණය කරන්න. මෙහිදී පළමු උණ්ඩේ පතය තදා කුටිරකින්ද දෙවන උණ්ඩේ පතය
කඩයිරකින්ද නිරූපණය කරන්න කියලා. හරි. මේ වගේ එන්නේ. එතකොට මෙහෙම තියෙනවා ඔන්න ඔය විදිහට පළවෙනි අවස්ථාවේදී දක්වෝ මේ වගේ තැනක තියෙනවා. උණ්ඩේ මෙන්න මේ වගේ තැනක ඉඳලා ප්‍රක්ෂේපණය කරනවා. එතකොට ව්‍යාත් කඩයිර තදිරෙන් නම් කරන්න තියෙන ඔන්න ඔය විදිහට. හරි. ඊට පස්සේ කාලතුවක්ක මේ වගේ තැනකින් දෙවෙනි උණ්ඩයක් ප්‍රක්ෂේපණය කරනවා. එතකොට දක්වෝ තියෙන්නේ මෙන්න මේ වගේ තැනක. හරි. එතකොට ඒක චලිතය වෙන්නේ එතන ප්‍රවේගය වැඩිනේ 230කින් ඉන්නේ. කලින් නම් 100කින් ආවේ. එතකොට 230කින් නිසා මෙයා ඉහළට යන උස වැඩි වෙන්න ඕනේ. මෙන්න මෙහෙම ගිහිල්ලා ඔන්න ඔය වගේ ලක්ෂයකදී වැටෙනවා. ඔන්න ඔය වගේ ඇඳලා තියෙන්න ඕන. හරි. ඔන්න ඔය වගේ සලකුණු කරලා තියෙන්න ඕන. ඊට පස්සේ අපෙන් අහන්නේ එනයින් අදාළ කාලයේදී දක්ව ගමන් කළ දුර ගණනය කරන්න. එතකොට අදාළ කාලයේදී දක්ව ගමන් කළ දුර කියන්නේ මෙන්න මේ තැන ඉඳලා මෙතෙන්ට ගමන් කළ දුර. කියන්නේ ප්‍රක්ෂේපණ දෙක අතර කාලයේදී ගමන් කරපු දුර කියන්නේ මෙතෙන් ඉඳලා මෙතන ගමන් කරපු දුර. මෙන්න මේ දුර අහන්නේ අපි. හරි. මේ දුර මම x කියලා ගන්නවා. හරි. එතකොට මෙතන බැලුවොත් මේ රූප සටහනේ මෙන්න මේ දුර අහන්නේ. ওই දුරනේ අහන්නේ x කියලා ගන්න. එතකොට අපිට AX දුර හොයාගත්ත හැකි. අපි දැන් මේ දුර දන්නවා 2886 කියලා. මේ දුර දන්නවා 2660යි මූල 3යි කියලා. හරි. ඊට පස්සේ අපි දැන් අපිට මෙන්න මේ දුර හොයාගත්තොත් මෙන්න මේ n ලක්ෂයේ ඉඳලා මෙන්න මෙතෙන්ද. ඒ කියන්නේ පළවෙනි උණ්ඩේ ප්‍රක්ෂේපණය කරලා දෙවෙනි උණ්ඩේ ප්‍රක්ෂේපණය කරන ලක්ෂය දක්වා මෙන්න මේ කාලතුවක ගමන් කරපු දුර මෙන්න මේ දුර අපි හොයාගන්න ඕනේ. එතකොට ඒ දුරයි මේ දුරයි එකතුව මෙන්න මේ දුරයි මේ දුරයි එකතුවට සමානයිනේ. මොකද එන්නේ ඉඳලා මෙන්න මේ මෙතෙන්ද දුර තියෙන්නේ. හරි. මෙන්න මේ දුරයි එකතුව මෙන්න මේ දුරයි එකතුවට සමාන වෙන්න ඕනේ. හරි. පැහැදිලි නේද? ඒතර අපිට හොයාගන්න තියෙන්නේ මෙතනදී මම මේක මකන්නම්. පළවෙනි උණ්ඩේ ප්‍රක්ෂේපණය කරලා දෙවෙනි උණ්ඩේ ප්‍රක්ෂේපණය කරන්න යද්දී මෙන්න මේ කාලතුවක ගමන් කරපු දුර හොයා ගන්න ඕන අපි. හරි. මෙන්න මේක. ඒ දුර අපිට හොයාගත්ත හැකි. දැන් අපි දන්නවා පළවෙනි උණ්ඩේ ප්‍රක්ෂේපණය කරලා කාලය ගියානේ මෙතෙන්ද වැටෙන්න තප්පර 12ක් ගියානේ. ඒ තප්පර 12 ගියාට පස්සේ තමයි ස්වනිකව දෙවෙනි උණ්ඩේ ප්‍රක්ෂේපණය කරන්නේ. එතකොට මේ කාලය වෙන්නේ තප්පර 12යි. පළවෙනි උණ්ඩේ ප්‍රක්ෂේපණය කරලා දෙවෙනි එක ප්‍රක්ෂේපණය කරන්න යන්නේ කාලේ තප්පර 12යි. හරි. එතකොට ඒ තප්පර 12 දී මෙයා ගමන් කරන දුර හොයන්න මේ 5යි මූල 3 වැඩි කරනවා 12යි. මෙයාගේ තිරස් ප්‍රවේග සංරචකයේ 5යි මූල 3යිනේ. ඒතකොට මෙන්න මේ දුර අපිට හොයාගත්ත හැකි 5යි මූල 3 වැඩි කිරීම 12. ඒ කියන්නේ 5යි මූල 3 වැඩි කිරීම 12 කියන්නේ 5 වැඩි කිරීම 12 කියන්නේ 60යි. 60යි මූල 3යි කියලා එනවා. හරි. 60යි මූල 3යි කියලා එනවා. ඒක වෙනම හොයන්න ඕනේ නැහැ කොලින්ම. මේක සලකුණු කරගන්න පුළුවන්. හරි. වෙනම හෙව්වා කියලා ඔයාලට එතනදී ඒ පියවරට ලකුණු හම්බෙන්නේ නැහැ. හරි. එතකොට ඊට පස්සේ දැන් අපි දන්නවා මේ දුර දන්නවා මේ දුර දන්නවා මේ දුර දන්නවා මේ දුර අපිට අහන්නේ. හරි. ඒතකොට අපිට මේ දුරවල් දෙක සමාන නිසා මෙන්න මේ 60යි මූල 3 දන්න 2886යි මූල 3 සමානයි 660යි මූල 3 දන්න x කියලා ලියන්න පුළුවන්. හරි. හතරවෙනි කොටසනේ 100 හතරවෙනි එක 60යි මූල 3 දන්න 2880යි මූල 3 සමානයි 660යි මූල 3 දන x තමයි අපිට හොයන්න තියෙන්නේ. x සුළු කරාම එනවා පිළිතුර 2280යි මූල 3යි මීටර කියලා. හරි. 2280යි මූල 3යි මීටර කියලා. ඔන්න ඔය විදිහට තමයි හොයන්නේ. හරි. අපිට මේකදී වෙන විදිහක් හොයන්න බෑ. මොකද මේ චලිත සමීකරණ දාලා අපිට හොයන්න බෑ. මේ කාලේ හොයාගෙන චලිත සමීකරණ දාන්න බෑ. හරි. මොකද මේ දැන් මෙයා නිශ්චලයි නෙමෙයි කියලා කියනවනේ. දැන් මේකේ කියනවනේ. හරි. මෙයා චලිත වෙනවනේ. එතකොට අපිට චලිත සමීකරණ දාන්න බෑ කෙලින්. හරි. මේ කාලය අපිට හොයාගන්න බෑනේ. මේ කාලේ හොයන්න නැති නිසා අපිට චලිත සමීකරණ භාවිතා කරන්න බෑ කෙලින්. හරි.
මේ ක්‍රමය තමයි භාවිත කරන්න වෙන්නේ. එතකොට ඒක හරි. ඊට පස්සේ අපි යනවා අවසාන කොටසට. කියනවා පස්වෙනි එක. නමුත් යුද විශේෂණයන්ට පෙනී යනුවේ පළමු උණ්ඩේ පතිත වීම හේතුවෙන් දක්ව චලිත වීම ආරම්භ කළේ නම් කිසි විටක දෙවනි උණ්ඩේ දක්ව මත පතිත විය නොහැකි බව. පළමු උණ්ඩේ පතිත වීම හේතුවෙන් දක්ව චලිත වීම ආරම්භ කළේ නම් කිසි විටක දෙවනි උණ්ඩේ දක්ව මත පතිත විය නොහැකි බව. ඒ අනුව උණ්ඩේ පතිත වූ සැනින් දක්ව නිශ්චලතාවයෙන් ගමන් ආරම්භයේ සලකමින් දක්වේ තොරණය ගණනය කරන්න. කියන්නේ මෙයා මෙතනදී නිශ්චලතාවයෙන් ගමන් ආරම්භන්නේ කියලා හිතලා තොරණය ගණනය කරන්න කියලා තියෙනවා. හරි. තොරණය ගණනය කර හැපිට මේ පැත්තට චලිත සමීකරණ දාන්න තියෙන කෙලින්ම. හරි. චලිත සමීකරණ දාන්න තියෙන්නේ පස්වෙනි එක. ඒ අතර අපිට දැන් මේක සමාන ut ධන භාගයක් kt වර්ගය. තුනේ හරි. සමානයි ut ධන භාගයක් kt වර්ගය. ආරම්භක ප්‍රවේග බිඳුවක් කියන නිසා ut කියන එකම බිඳුවයි. හරි. ඒතර s අපි හොයාගත්තා. කියන්නේ මෙන්න මේ දුර x නේ 2280 මුළු 3. 2280යි මුළු 3 සමානයි භාගයක්. ඒ තමයි අපෙන් අහන්නේ. t කියන්නේ කාලේ අපි ගණනය කරා 24යි. හරි. 24යි නේ. 24යි. දෙවනි චලිතයට අදාළ චලිත කාලය කියන්නේ මෙන්න මේ චලිත කාලය 24යි. 24යි. ඒකේ වර්ගය. හරි. ඔක සුළු කරන්න. මේක සුළු කරාට පස්සේ ඔයාලට තොරණේ සඳහාගයක් ලැබෙයි. හරි. ඒ කියන්නේ 2 වැඩි කිරීම 2280යි මූල 3 බෙදීම 24 වර්ගය. කියන්නේ 24 වැඩි කිරීම 24 ඕක සුළු කරන්න. හරි. මම මෙතන සුළු කරන්නේ. ඒ කියන්නේ 2280යි මූල 3 බෙදීම 12 වැඩි කිරීම 24යි. ඕක සුළු කරාට පස්සේ අදාළ තොරණේ ඔයාලට ලැබෙයි. හරි. රයිට්. එතකොට පළවෙනි ප්‍රශ්නය කියන්නේ යාන්ත්‍ර විද්‍යාව ප්‍රශ්නයේ විදිහට සම්පූර්ණයි. හරි. අපි ඊළඟ ප්‍රශ්නේ සාකච්ඡා කරමු. හරි. මේක ලියා ගන්න ඔයාලා.